අද අපි දකුණුලක සුප්‍රසිද්ධ බලපිටියේ බලමාළු ඇඹුල්තියලක් හදාගන්නයි යන්නේ. රසට නවල්ට බත් කන්න යන්නේ. මාදුගඟ අසලම ඉඳගෙන බලපිටියේ බලමාළු ඇඹුල්තියලක් හදන්නයි යන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ ලංකාවේ දකුණුලක ප්‍රසිද්ධ ආහාරයක් තමයි මේ ඇඹුල්තියල් කියන්නේ. විශේෂයෙන් බලමාළුත් එක්ක. අපිට ෆුල් සපෝට් එක දෙනවා. ඉතින් මාමා මේ අපිට ලිප හදාගන්න ගල් තුනත් ලෑස්ති කරලා, දර ලෑස්ති කරලා ඔන්න අපි ඉතින් ලිපත් හදාගන්නවා. ගිනි මොලවගෙන වැඩේ පටන් ගන්න තියෙන්නේ. බලපිටියේ බලමාළුන්ගේ ඇඹුල්තියල හදන විදිය අපි දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නයි යන්නේ. දකුණේ මාළුවගේ හැම පිටින් තමයි නේද හදන්නේ. ඔව්. මාළුවගේ හැම පිටින් හැදුවම සැරයි කියලා කිව්වට එහෙමත්මත් නැහැ නේ. නෑ. විතරේ පත්තු කරන්නද? ඔව්. මොකද මේක හදිස්සියට පත්තු කරන්න හම්බෙන්නේ නැහැ. ඔව්. ඈ? ඔව්. ඒක මදුරු ටිකක් යාලනේ. වැහිබර ගතියක් ඉතින් අද තියෙන්නේ. අපි ලිපත් ඉක්මනට පත්තු කරගන්න යන්නේ. මොකද වැස්සට ඉස්සරින් වැඩේ කරගන්න ඕන. පොඩි වැහි බින්දුවකුත් වැටෙනවා. හොඳ ලේ තියෙන මාළුව තමයි බලමාළුනේ. ඔව්. ශක්තිය වඩවන දැන් අපි මාළු ටික කුඩා කෑලි වලට කපා ගත්තා. ඔළුව දැම්මොත් සවුත් වෙනවනේ. සාමාන්‍යයෙන් ඇඹුල්තියල හදද්දී ඔළුව දාන්නේ නැද්ද? නෑ දාන්නේ. දැන් මාළුව කපාගෙන කෑලි වලට දැන් හොඳට හොදගත්තා. ඊට පස්සේ ඉතින් අපි බලමු ඊළඟට කොහොමද හදන්නේ කියලා. ලිපත් දැන් අවුලගෙන තියෙන්නේ. දැන් ඉතින් මේ කුෂාන් සහෝදරයා කියන්නේ ඉතින් කෑම හදන්න జగතෙක් තමයි. කේටරින් සර්විස් එකක් කරන පුද්ගලයෙක්නේ. මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් එයාගේ නම්බර්ස් දාන්නම්. ඔයාලගේ
අවශ්‍යතාවයන් තියෙනවා නම් කෝල් කරලා උපන්දින පාටි ඒ මොන වගේ දේවල්ද ඔයා කරන්නේ පොඩ්ඩක් ඔක කරනකම විස්තරයක් දෙන්න. මගුල් කියන්නේ උත්සව පියසාද මේ මල ගෙවල් කිරි දාන කිරි අම්මා දාන ඒ සියලුම දේ අපි කරනවා නේ. බඩුත් තියෙනවා. ඔව්. ඔන්න දැන් අවශ්‍ය දේවල් මොනවාද දාන්නේ මේකට? මේක දාන ඉස්සෙල්ලා අපි ලුණු කැට ලුණුද පාවිච්චි කරන්නේ? ඔව්. අර කුඩුවකින් තමයි අඩුපාඩු හදන්නේ. අඩුපාඩු හදන්නේ. හොද්ද දිය වෙන්න හොද්දත් එක්ක දිය වෙන්න කැට ලුණු තමයි දාන්නේ නේ. ඔව්. මුලින්ම කැට ලුණු දාගත්තා. ඔන්න දැන් රම්පේ කරපිංචි. මුලින්ම ලුණු දැම්මා ඊට පස්සේ රම්පේ කරපිංච ඊගාවට ඔන්න කුරුළු පොතු. පේනවනේ අතින් ওই වගේ මිරිකල කඩලා දානකොට තමයි රස එන්නේ නේද? ඔව්. පොඩි වෙනකොට නේ. ඊට පස්සේ එන්සාල් නේ. එන්සාල්. පාරනේ. මෙන්න මේ තියෙන්නේ ගොරක පේස්ට් එක. ඇඹුල්තියල් හදනකොට අනිවාර්යෙන් ගොරක පේස්ට් එක තමයි පාවිච්චි කරන්නේ. දැන් මේකට ගම්බිරිසුත් දැම්මා. ගොරකයි ගම්බිරිස්. වතුර ටිකක් දාලා හොඳට අත ගා ගන්න ඕනේ. පේනවනේ ගොරක ගම්බිරිස් කූවට හිටින්න සෑහෙන ප්‍රමාණයක් දාලා තියෙනවා නේද? නැත්තම් අර ඒකේ මේකට එන්නේ සැරටක් තියෙන්නත් ඕන නේ. ඔව්. දැන් මේ ඇත්තටම දැන් මේ බලමාළුවගේ ඔළුව කපලා අයින් කරානේ. ඔළුව දාන්නෙම නැද්ද? ඔළුව දාන්නේ නැහැ ඒකට අපි. ඒ කියන්නේ ඒකට දැම්මහම ඒකේ තියෙන අර අමුතුම පිළිමේක ඒකට වදිනවා. දැන් අපි හදන ඇඹුල් එකට වදිනවා. ඊට පස්සේ වුණාම කන්න අමාරුයි. දැන් මගුල් ගෙවල් වල වුණත් කිසිම තැනකදී එහෙම පාවිච්චි කරන්නේ නැහැ. පාවිච්චි කරන්නේ නැහැ. ඒක එහෙම මේ ගෙදර දාට ඉන්න කට්ටියට ඔය හදාලා මිරිස් සොද්දක් වගේ හදලා ඒක ගන්නවා නිසා මේ ඇඹුලට දාන්න. ඇඹුලට දාන්න. ඔන්න දකුණේ බලමාළු ඇඹුල් තියලා හදනකොට මාළුවගේ ඔළුව දාන්නේ නැහැ. මාළු 10ක් 15කින් හැදුවත් ඔලු ටික වෙන් කරනවා. ඒවා වෙනම හදාගෙන කනවා මිසක් ඇඹුල් තියලට ගාවන්නේවත් නැහැ ඔළුව. ඔන්න දැන් අපි ඇඹුල තියාගත්ත ලිපේ දැන් මේක කොච්චර වෙලාවක් මොන වගේ පදමක් වෙනකම් කරගන්න ඕනද මේක? රත් කරගන්න ඕනද? මේක කියන්නේ මේ හොඳට හොද්ද නටලා අපි මේක හොඳට හට්ටියට සාමාන්‍ය හිඳ ගන්න ඕනේ. අර මේ බොරේ හිටින්න වගේ. බොර හොද්ද. බොරේට හිටින්න ඕනේ. එතකොට තමයි හොඳට අර මාළුවට ලුණු ගොරක ගම්මිරිස්සේ සැර වැදිලා හොඳට මේක රසට එන්නේ අපර. අර මාළු කැලේට ඇදිලා හිටින්න. කොහොමද? පේනව නේද? බුබුලු දාගෙන එන ඇඹුල. සුවඳ කොහොමද ඉතින් ආයේ? මෙහෙ ගොඩක් වෙලාවට ඔයා කිව්වා වගේම මේ කලුවට තමයි නේද? කලුහුරුවට යන්නේ. පොඩ්ඩක් මේක හත්තිය පොඩ්ඩක් සොලවගමු. ඒකට අර ඇඳි ගහෙන්නේ නැහැ කොහොමදත් නේ. මාළු කැඩෙනවනේ. කුඩු වෙන්න බලන්න. මාළු කැඩෙන නිසා හොල කරකවන එක තමයි කරන්නේ නේ. ඔන්න පේනව නේද පාට? අම්මා නියම සුවඳක් එන්නේ නං
සුපිරි පදමට නියම සුවඳක් එන්නේ. දකුණේ සුවඳ කොහොමද? සුපිරි ඇඹුලක් තමයි හදලා තියෙන්නේ. ආන්න ටිකක් දෙන්න බා. Seenigoda බලන්න. මාළු කෑලි ටික නිකන් මස්කට් කෑලි ටික වගේ තියෙනවා. අලුත් මාළුවා. මාළු අලුත් මාළුයි. හොද්ද දැන් සැහැඬ දුරට හින්දිලා තියෙන්නේ නේ. පොඩ්ඩ අඩුපාඩු හදාගන්න බලලා කොහොමද හෙට හොඳට දාලා අඩුපාඩු හදන්න දාන්නේ කුඩුලුණනේ. ඔව්. ඒකට විශේෂ හේතුවක් තියෙනවද මොකක්ද? නෑ ඒක ඉක්මනටම දැන් දී වෙලා එනවනේ දානකොටම. ඔව්. ශෙනික දිය වෙනවා නේද? අරක කැටනේ නේ. නිකන් හිටිනවනේ. දැන් මේක දාපු ගමන්ම ජීනවනේ. පරණ වෙන්න මේකේ රස වැඩි නේ. හොඳටම හොද්ද උකු වේගෙන එන්නේ. පේනවනේ හොද්ද දැන් හොඳටම උකු වේගෙන එන්නේ. සෑහෙන්න හිඳිලා තියෙන්නේ දැන්. බාගමුද? දැන් හරිද පදම? හරි හරි. මේමම ඉඳිනවා දැන්. හින්දෙනා බහිනා පහළටනේ. ඔක්කොම දැන් හරි. ඔන්න දැන් ඇඹුල හදලා ඉවරයි. දැන් ලිපෙන් බාගන්න යන්නේ. කොහොමද සුවඳ? මේ ඔන්න දැන් ඉතින් ඇඹුලේ රස බලන්න වෙලාව. අයියා බලන්න දාගෙන කෑල්ලක් කාලා කමෙන්ට් එකක් දෙන්න බලන්න කොහොමද කියලා. කොස්කේට වගේ. කොස් කෑලි වගේ තියෙන්නේ. සුපිරි ආ. ඔන්න තියෙනවා. අයියා වань කාලා පොඩ්ඩක් රස කියන්න බලන්න. ඉච්චේ කියන්න. ඒක ලොක්කා පොඩි ගෑල් ගන්න අතර. ඔන්න මමත් කෑල්ලක් දාගන්නවා. වා කොහොමද? සුපිරි නේද? කොහොමද තත්ත්වේ? ගත්තේන නිම. ප්‍රශ්නේ නේ? උණුවෙන් උණු බඩු. දකුණේ ඇඹුල ඔරිජිනල්. මෙන්න තියෙනවා පේනවා නේද? මේන් තියෙනවා. කෑල්ලක් කාලා බලමු. පොඩි තවරලා. කියන්න වචන නෑ මේව. ඒක මාර මේ කට කොයාගෙන යන ඒ රස ගොරක රසත් එක්ක ගම්බිරස එන්න ඕනනේ. ඔරිජිනල් එක ඒක තමයිනේ. ෆස්ට් ටයිම් මම ඔරිජිනල් ඇඹුලක් කෑවේ. පේනවනේ. රස්නේ පිටින් කනකොට කොහොමද ගතිය? මාළුවත් අලුත් නේ අයියා. පස්ස රසයි මාර රසයි. මේකේ මේ ගම්බිරිසුයි ගොරක පේස්ට් එකෙන් බේස් විදියට හදපු මේ හොද්දේ රස මගේ ජීවිතේ ෆස්ට් ටයිම් මම මේ කෑවේ ඔරිජිනල් දකුණේ බලමාළු ඇඹුල් තියලා. සුපිරිම තමයි. අපි ඔන්න අපේ කුක් මහත්තයාගෙන් අහලා බලමු කොහොමද කියලා. එයා හදපු එක නේද? කොච්චර කෑවත් එපා වෙන්නේ නැහැ නේ. ඔයාලා කොච්චර කන වැද්දද නේ? මේවා බලන්න ඕනේ ඉතින්. සතියකට කී සැරයක් විතර? සතියකට දෙපාරක් හදනවත් එක්කනේ මේක දාන්නේ. දහම් ගෙවල් වල මගුල් ගෙවල් වල මල ගෙවල් වල කොහොමද ඉතින් හැදිල්ලක් තමයි තියෙන්නේ. මේ මාළු එඹුල යනවා අනිවාර්යයෙන්. අනිවාර්යයිනේ. ඔන්න ඉතින් දකුණේ මාළු ඇඹුල කියන්නේ ඉතින් ඒක ජීවන දිනචර්යාවේ කොටසක්.
සුපිරියා. වාසනා කරන්න ඕන දකුණටම ඇවිල්ලා මේ බලමාළු ඇඹුල් තියලා කන්න ලැබිච්ච එක අපිම එකතැන ඉඳගෙන හදන විදියත් බලලා මේ ලස්සන මාදුගඟ ළඟ ඉඳගෙන බලමාළු ඇඹුල් තියලා කන්න ලැබිච්ච එක වාසනාවක්. ඔන්න ඉතින් අපි දෙයනේ කියලා ජීවිතේ ෆස්ට් ටයිම් ඔරිජිනල් දකුණේ ඇඹුලක් කෑවා. බලමාළු ඇඹුල් තියලා. කියන්න වචන නැහැ. සුපර්බ් නියමයි. දැන් අපි දකුණේ රසට දවල්ට බත් කන්න යන්නේ. අපේ ඇඹුල් තියලා හදපු අපේ සහෝදරයෙක් ඉන්නවා. ඇත්තටම බැලුවොත් මේ අපේ පළාත්වලත් එක්ක බැලුවම මේ දකුණේ හොද්ද හැම වෙලාවෙම කළුහුරුවට යන්නේ. දැන් මේ ඇඹුල් තියලත් එහෙමයි. දැන් මෙන්න ඉන්නවා මාදුගංගේ හැඩැල්ලෝ. එයාගේ හොද්දත් කළුවට තියෙන්නේ. හැම එකක්ම දකුණේ ගොඩක් කරාට ඌරුමස් හැදුවත් එහෙමලුනේ. ඔව්. ඌරුමස් හැදුවත් කළුවට තමයි. ඔව්. අපිට පොඩ්ඩක් කියන්න විස්තරයක් ඒ ගැන. කියන්නේ මේ දකුණට ආවෙනික මේ සැරට තමයි ඒක ගොරක ගම්මිරි සැරට තමයි යන්නේ හැම කෑමම. සැර ගතියට තමයි මේ හදන්නේ. කළුහුරු හොද්ද තමයි යන්නේ. මාළුවක තියෙන ගොරක වලට එහෙම මාළුවක තියෙන මේක උෂ්ණ උඩු වෙනවා. ඒක නිසා තමයි. පේනවනේ දැන් මෙතන අද රතුබත් දකුණට රතුබත්නේ ඉන්නේ ගොඩක් වෙලාට නේ. ඒ වගේම හැඬැල්ලෝ මුකුණු වෙන්න නේ. මුකුණු වෙන්න පරිප්පු ඔන්න අපි හදාගත්තු බලමාළු ඇඹුල. කාලා බලමු. නේද අයියා? ඔව් අපි කාලා බලමු. එහෙනම් ගොඩක් ස්තුතියි කැම වේලට මේ අක්කටත් කියන්න ඕනේ ස්තුතියි කියලා. කැම වේල හදලා දුන්නට ඔයාට ගොඩක් ස්තුතියි සුපිරි දකුණේ රසට ඇඹුලක් හදලා දුන්නට. මේක නම් පට්ට අයියා. රසයිනේ. මේක මගේ ජීවිතේ ෆස්ට් ටයිම් මම මේ ඔරිජිනල් රස කෑවේ. අපි එහෙ කන්නේ ඇඹුල් තියල් කියලා වෙන මොකක්ද එක. ඕක මං හොස්තාවෙල් එකට ඒකට හදලා දීලා. ඒක මාරයි. මාර මේ වුණා ඒගොල්ලන්ට. ඇත්තටම මාර ඒ කියන්නේ රස පළාතෙන් පළාතට රසවල වෙනස් වෙනවානේ. දකුණට ගොඩාක් මාළු මේවා තියෙනවා වැඩි. දැන් අනුරාධපුරේ පැත්තට එහෙම තවත් වෙනස් නේ. ඒතකොට වෙනස් ඒවා. මෙන්න මාදුගංගේ හැඬැල්ලෝ. හැඬැල්ලොත් මේ ෆේමස් කෑමක් තමයි. බදින්න පුළුවන්. හොටල් වලට ගන්න. බදින්න තමයි ගන්න උඩන්නේ. උස්නේ නැහැ. පොඩි ළමන්ට පවා දෙනවා. හැඬැල්ලනේ. ඩොලර්. සෙම නැහැ. මේක නම් මරුව. බලමාළු ඇඹුල ගැන නම් කියන්න වචන නැහැ. මේ වගේ රසය දෙන්න පුළුවන්. ඉතින් මාදුගංගට આવොත් මේ ඔයගොල්ලන්ට සෆාරියක් යන ගමනුත් මේ අපේ කුක් ඉන්නවා. එයාට ගන්න පුළුවන් හොඳට. කෑම ඕන නම් කෑම දෙන්න. ටුවර් එකක් කරන ගමන්. ඒ වගේම අපේ දමිත් මල්ලිගෙන් අහන්නකෝ විස්තර ටික. රස නම් ඉතින් කියන්න වචන නැහැ. දකුණේ ඔරිජිනල් රස. දකුණ කිව්වොත් අය රතු බත තමයි. රතු බතයි මේ කළු හොදි කළු වල යන. සැරට කන්න තමයි ගොඩක් කැමති දකුණේ කට්ටිය. දකුණේ වසයි කියනවනේ. මොකක්වත් නැහැ ඉතින්. වස කට්ටියක් ඉන්නවනේ. ඔව්. ඒකෙන් දැන් ලංකාවෙම ඉන්නවා හැමෝම. මම හිතන්නේ මේ ambulthiyal එක කාලම් බලන්න ඕනේ ඒගොල්ලන්. දකුණේ අපි කොච්චර කටින් කිව්වත් මේක ඒක දිවට වද්දලා බලන්න ඕනේ. දැන් ඔයාලටම තේරෙනවා නේද? තේරෙනවනේ. දැන් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මේ කෝල් එකක් දෙන්න. කෑම වර්ග මොන හරි උදා ගන්න ඕන නම් නම්බරේ දාන්න සහෝදරයාගේ කෝල් එකක් දීලා ඔයගොල්ලන්ට ඕන කෑමක් හදා ගන්න පුළුවන්. ඔයාලා ලංකාවේ ඕන තැනකට වැඩි කරලා දෙනවද? එහෙමද කොහොමද?